අපේ කැමරාමන්. අපේ කැමරාමන් බහින ගමන්. ඒ වුණොත් දැන් මකලා එන ගහ. බහින්න බෑ නේද? හායි මචන්ලා. ඉතින් කොහොමද? අදත් අපි පොඩි වීඩියෝ එකක් දාන්න හිතුවා. අද අපි අපේ ගමේ තියෙන ලස්සන තැනක නාන්න කියලා යන ගමන්. මේ පැත්තේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ නම් දන්නව ඇති මේ ප්ලේස් එක. ආ ඒක නෙමෙයි. මුලින්ම පුංචි ඉල්ලීමක් තියෙනවා. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මතක් කරනවා. කල් තියා ප්ලෑන් කරගෙන යන්න හිටපු ගමනක් නෙමෙයි මේ. එකපාරම යන් කිව්වා ගියා. ඉතින් ඒ නිසා පොඩි පොඩි අඩුපාඩු ඇති වීඩියෝ එකේ එච්චර ගණන් ගන්න එපා. හවස 3:00ට විතර අපි මේ විදියට යන්න ගියා අපේ අද ලොකේෂන් එකට. අපි නාන්නම විතරක් නෙමෙයි යන්න හැදුවේ පොඩි ගේම් එකකුත් කරන්න කියලා බැලුවේ. ඒ වැඩේ හිතුව විදියට කරගන්න බැරි වුණා. මොකද මචං පට්ට හදිසියෙන් ගියේ. ආ ලොකේෂන් එක මොකද්ද කියලා අපි විශාල අයියා ගියා ඉස්සරහට බලන්නකෝ ඒක. හලෝ යාළුවනේ, ඉතින් කොහොමද? අපි අද ඇවිල්ලා ඉන්නේ පදිංචිපුර තියෙන තවත් ලස්සන වැවකට. ඒ තමා මේ 35 ඇල. අපි යද්දී එතන පොඩි එවුන් සෙට් එකක් නාන ගමන්. උන් නම් මේ ගමේම සෙට් එකක්. අපි ඉන්න පැත්තේ ඉඳලා කිලෝමීටර් 8ක් වගේ සෙට් වෙනවා මේ වැවට එන්න. ඒ කොල්ලෝ සෙට් එක යන්න ගියා ඒ වෙලේ. නාලා ඉවර වෙලා. ඊට පස්සේ අපි නාන්න කියලා බහින්න හැදුවේ. මේ පේනවනේ මූ අමාරුවෙන් එතන තියෙන ගහක් උඩට බඩ ගාලා ෆුල් ට්‍රයි එකක් දෙනවා එතන විව් එක පෙන්නන්න. විව් එක කෙසේ වෙතත් ඌව නම් හොඳට පෙන්නනවා. මේ ගහේ අත්ත උඩ ඉඳන් පල්ලෙහා වතුරට පනින්න පුළුවන්. මූ මෙතන ඉඳන් ඊළඟට ට්‍රයි කරේ ඒක කරන්න. වීඩියෝ එකත් බෝරින් වෙන හින්දා මෙතන පීනන තරඟයක්වත් තියන්න කියලා බැලුවේ. එකෙක් ඉන්නවනේ පීනන්න බැරි. ඒ නිසා ඒක සෙට් උනේ නෑ. जलवा है हमारा। පේනවනේ මූ ආපු වෙලේ ඉඳන් නටනවා මේකෙන් පනින්න කියලා. සෑහෙන වෙලාවක් ට්‍රයි කරලා කරලා කොහොම හරි පැනගත්තා. ඒකට පැන්න කියන්නත් බෑ. බැස්සා වගේ. මේ හුළඟත් එක්ක අපේම වොයිස් දාලා වීඩියෝ එකක් කරන්න අමාරු වුණා. ඉතින් ඒ අඩුපාඩුවත් ඉක්මනටම හදාගන්න. මූ වතුරට බැහැලා ආපහු ගොඩට ඇවිත් ගහට නගින්න හදනවා. පස්සේ ඉතින් පොරටම තේරුණා ඒක ලෙලි ගහ ගන්න වෙන වැඩක් කියලා. තුන් දෙනාම අඳුනනවද බලන්න කට්ටිය. මෙහෙම තමයි මචං එතන තියෙන ගහ උඩට නැග්ගම පේන්නේ. හවසට පොඩි ගතියකුත් තියෙනවා ඒකේ. ඉතින් මේ තැන දන්න අය අනිවාර්යෙන්ම පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේක ගන්න ගහට නැගපු එකාවත් බලාගෙන අපි චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙන මේ යන්නකෝ එහෙනම්. අපේ කැමරාමන් බහින ගමන්. ඒ වුණොත් දැන් මකලා එන ගහ. බහින්න බෑ නේද? වැටියා වතුරටම උඹ. කිළියේ.